මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ properties of point estimators ගැන. ඉතින් අපි කතා කරොත් එකම population parameter එකට අපිට estimators ගොඩක් ගන්න පුළුවන්. ඉතින් අපි මේකෙදී estimators අපි ගොඩක් ගත්තට ඇත්තටම අපිට ඕනේ වෙන්නේ accuracy එකකින් වැඩිම point estimate එක. එතකොට අපි මේ කොහොම සිලෙක්ට් කරන්නේ? අන්න ඒ සිලෙක්ට් කරන විදිහ තමයි අපි මෙන්න මේ properties of point estimators වලින් කරන්නේ. කියන්නේ මේවා use කරලා කියන අපි ඇත්තටම අපි estimate එකක් හොයන්නේ unbiased estimate එකක් සහ minimum variance එකක් තියෙන විදිහට තමයි estimate එකක් හොයන්නේ සාමාන්‍යයෙන්. ඉතින් එතකොට estimate එක ඒ විදිහට හෙව්වෙන් පස්සේ තමයි අපි ඒක select කරන්නේ අපේ population parameter එකේ estimate එක විදිහට. මේ තියෙන්නේ අපේ කතා කරන properties වගේක්. ඉතින් unbiasedness, efficiency, minimum variance, consistency, sufficient, එතකොට completeness මේ මීට අමතරව අපි තව point estimators වල properties තියෙනවා. ඉතින් අපි ප්‍රධාන වශයෙන් බලමු පළවෙනි එක විදිහට unbiasedness කියන්නේ මොකක්ද කියලා. ඉතින් අපි example එකක් විදිහට ගත්තොත් unbiasedness. ඉතින් unbiasedness කියන එකේ අපි අදහස් කරන්නේ සිංහලෙන් කිව්වොත් මේක නොනැබුරු වීම කිව්වොත් අපි උදාහරණයක් විදිහට අපි ෂූට් කරනවා කියලා හිතුවොත්, වෙඩි තියනවා කියලා හිතුවොත් අපි එක ඉලක්කයක් වෙත එතකොට පළවෙනියෙන් එක බුලට් එකෙන්ම මේක මේ ටාගට් එකට අපි වෙඩි තියනවා. එතකොට මෙතනදී වෙඩි තියන පුද්ගලයා අපිට කියන්න බෑ accuracy එකෙන් වැඩි shooter කෙනෙක් කියලා. මොකද මෙතනදී අපි එක උණ්ඩයක් විතරයි සැලකුවේ. හැබැයි මෙතනදී උණ්ඩ 100ක් විතර මෙයා එකම ටාගට් එකට මෙයා හැම වෙලේම එල්ල කරනවා නම්, කියන්නේ උණ්ඩ 100ක් එක දිගටම මෙයා ඒ ටාගට් එකටම වෙඩි තියනවා නම් අපිට කියන්න පුළුවන් මේ shooter accuracy එකෙන් වැඩි shooter කෙනෙක් කියලා. ඉතින් ඒ වගේමයි අපි කතා කරන parameter එක. අපි කතා කරන parameter එකේ mean value එක, expectation value එක සමාන වෙනවා නම් අපි කතා කරන parameter එකටම parameter estimate එකේ expectation value එක සමාන වෙනවා නම් parameter එකට අපි කියනවා මේක unbiased parameter එකක් කියලා. ඒ කියන්නේ එක theta hat එකක් thetaට සමාන පළියට අපිට කියන්න බෑ මේක unbiased estimate එකක් කියලා. ඉතින් මේකේ expectation value එක ගත්තොත්, ඒ කියන්නේ mean value එක වගේ estimate එකේ mean value එක ගත්තොත් ඒක parameter එකට සමාන වෙනවා නම් අපිට කියන්න පුළුවන් මේක unbiased estimate එකක් කියලා. ඉතින් අපි estimate එකේ bias එක දෙන්නේ equation එක තමයි expectation of theta hat minus theta. ඉතින් මෙතනදී bias එක 0 වෙනවා කියන්නේ expectation of theta hat සමාන වෙනවා thetaට. ඉතින් මේ bias එක use කරලා අපිට පුළුවන් mean square error එක ලියන්න. theta hat එකේ mean square error එක අපි ලිව්වොත් ඒක අපිට ලියන්න පුළුවන් expectation of theta hat minus theta වල වර්ගය කියලා, mean square error. එතකොට මේක අපිට ඕන ලියන්න පුළුවන් v theta hat plus b theta hat වල වර්ගය විදිහට. ඉතින් මේක ප්‍රූෆ් කරන විදිහ මම පෙන්නන්නම්. හරි, මම මෙතනදී identity එකක් use කරනවා. මෙතනදී theta hat minus expectation of theta hat plus expectation of theta hat minus theta. කියන්නේ මෙන්න මේ expectation of theta hat කියන එක එකතු කරලා අඩු කරලා තියෙනවා. ඉතින් මෙතනදී මෙන්න මේ කොටසෙන් මට කියවෙන්නේ bias එක
එතකොට මෙතනදී මේක මේ වර්ගයේ සුළු කරගත්තයින් පස්සේ මට එනවා මෙන්න මේ වගේ සමීකරණයක්. ඊට පස්සේ මේක තව ටිකක් සුළු කරගෙන ගියාම මෙතන පද ටික කැපිලා යනවා. එතකොට මේ ටික විතරයි ඉතුරු වෙන්නේ. ඊට පස්සේ අපිට ඉතුරු වෙන්නේ මේ ටික විතරයි. එතකොට මෙතනදී minus expectation of theta squared hat minus expectation of theta hat කියන එකේ සම්පූර්ණ එකේ වර්ගය ධන bias එකේ වර්ගය. ඉතින් මේකේ මෙන්න මේකට අපි කියන්න පුළුවන් variance එක කියලා theta hat ගේ. ඉතින් මේ විදිහට තමයි අපි ඒක prove කරන්නේ. දැන් අපි ටික examples බලමු. ඉතින් මේකෙදී අරන් පළවෙනි example එකේ තියෙන x කියන එක number of successes in the binomial distribution with parameter n and p. Then the sample proportion x divided by n is an unbiased estimator of the population proportion p. ඉතින් මේකෙදී අපිට x බෙදීම n කියන එක තමයි unbiased estimator එකක් කියලා පෙන්වන්න කියන්නේ. එතකොට අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඉතින් මේකේ මම ගන්නවා t කියන එක estimate එකක් විදිහට. p hat කියන එක තමයි population proportion එක වෙන්නේ. එතකොට population proportion එක වෙන්නේ x බෙදීම n කියන එක. එතකොට මෙතනදී මට පුළුවන් expectation of t කියන එක හොයන්න. expectation of t කියන එක ගත්තොත් expectation of x divided by n කියන එක එනවා. එතකොට මේකේ මට ලියන්න පුළුවන් එක බෙදීම n expectation x කියන එක. ඉතින් මේක binomial distribution එකක් නිසා binomial distribution එකේ අපි දන්නවා expectation value එක මොකක්ද කියලා. binomial කියන්නේ x කියන එක binomial distribution එකක් වෙනවා නම් අපි දන්නවා ඒකේ expectation value එක වෙන්නේ n වතාවක් p. එතකොට මෙතනදී n වතාවක් p විදිහට එනවා. ඉතින් මේකේ n ට n කැපිලා ගිහිල්ලා අපිට එනවා p කියන probability එක. එතකොට මෙතනදී expectation of t කියන එක එන්නේ p කියලාමයි. ඒ නිසා මේකට අපි කියන්න පුළුවන් unbiased estimate එකක් කියලා. ඒ කියන්නේ අදාළ පැරමීටර් එකම තමයි අපිට ලැබිලා තියෙන්නේ. හරි අපි තව example එකක් කතා කරමු. මෙතනදී x1 x2 xn කියන එක random sample එකක් ආරම්භ දෙන population එක. population එකේ probability density function එක අපිට දීලා තියෙනවා. මෙතනදී e minus x minus delta කියලා. එතකොට මෙතනදී delta තමයි අපේ පැරමීටර් එක වෙන්නේ. එතකොට මෙන්න මේකෙදී අපිට කියනවා මේ විදිහේ අපි x bar කියන එක ගත්තොත් x bar කියන එක bias parameter එකක් කියලා පෙන්වන්නේ කියලා delta වලට. හරි අපි බලමු මේක කොහොමද solve කරන්න කියලා. හරි මෙතනදී expectation of x bar කියන එක ගත්තොත් expectation of summation of xi divided by n කියන එක තමයි එන්නේ. ඒතකොට මෙතන summation ලකුණ අපිට එළියට ගන්න පුළුවන්. summation ලකුණ එළියට ආවේ expectation of xi කියන එක හොයාගත්තා නම් මෙතන හරි. ඉතින් ඒක divide කරන්න ඕනේ n වලින්. ඒතකොට අපි මෙතනදී expectation of x කියන එක හොයා ගන්න ඕනේ. ඉතින් මෙතනදී අපිට දීලා join probability density function එක. ඒතකොට probability density function එකේ කියන්නේ expectation එක හොයනකොට අපි අනිවාර්යෙන් integration එක තමයි යන්නේ. එතකොට x times fx delta කියන function එකේ ගන්න probability density function එක තමයි මෙතනදී use කරන්න ඕනේ. එතකොට අපිට මෙතනදී e to the power minus x minus l delta කියන එක අපිට තියෙනවා. එතකොට මේක අනුකලනය කරගත්තාන් පස්සේ අපිට එනවා delta plus 1 කියලා. ඉතින් මම මේක කරන්න යන්නේ නැහැ අනුකලනය. delta plus 1 කියලා එනවා expectation of x කියන එක. එතකොට මෙතනදී expectation of xi කියන එකත් මොකද මෙතනදී i වලින් වෙනස් වුණා කියලා කිසිම ගැටලුවක් එන්නේ නැහැ. මොකද මෙතනදී x terms නැති හින්දා. ඒතකොට x terms නැත්නම් මෙතනදී expectation of xi කියන එකත් අපිට සමාන වෙනවා delta දාන එකට. ඒතකොට මෙතනදී expectation of x bar කියන එක අපිට එනවා summation of x expectation of xi කියන එක බෙදීම n කියන එක. ඒතකොට අපි හොයාගත්ත expectation of xi කියන එක delta plus 1 කියලා. හැබැයි මෙතන summation එකක් තියෙනවා එකේ ඉඳන් n වෙනකන් එනවා. ඒතකොට මෙතනදී delta දාන එකේව n ප්‍රමාණයක් එකතු වෙනවා. එතකොට අපිට ඕන n වලින් වැඩි කරගන්න පුළුවන් මේක. එතකොට මෙතනදී n වලින් වැඩි කරායින් පස්සේ අපිට n ට n කැපිලා ගිහිල්ලා අපිට ඉතුරු වෙන්නේ delta දාන 1. එතකොට expectation of x bar කියන එක අපිට එනවා delta දාන 1 විදිහට
ඉතින් මේක සමාන වෙන්නේ නැහැ ඩෙල්ට වලට. ඒ කියන්නේ ඩෙල්ට කියන්නේ අපි පැරමීටර් එකට. ඒතර මේක අපිට කියන්න පුළුවන් බයස්ඩ් එස්ටිමේට් එකක් කියලා.